හායි යාළුවනේ ඔන්න අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ අපේ normal voice එක මෙන්න මේ වගේ voice එකක් සහ මෙන්න මේ වගේ voice එකක් විදිහට වෙනස් කරගන්න කියලා. හරි අපි ඉක්මනට යමු වීඩියෝ එකට. හරි යාළුවනේ ඔයාලා මුලින්ම Adobe Premiere app එක open කරගන්න. ඊට පස්සේ ඔයාලා Adobe Premiere app එකට ඔයාලා කැමති audio clip එකක් හරි video clip එකක් හරි add කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් effects කියන panel එකට යන්න. ඒක ඔයාලා search කරන්න search bar එකේ pitch කියලා. මේ විදිහට ඔයාලට effect panel එක නැත්තම් ඔයාලට පුළුවන් මෙතනින් Windows කියන tab එකට ගිහිල්ලා ඒක effects කියන එක උඩ press කරන්න. එතකොට හරි ඒ effect tab එක ඔයාලට එනවා. ඔයාලට පේනවා ඇති මං ඕපන් කරගෙන තියෙන්නේ Adobe Premiere CS6 කියන version එක. ඒ කිව්වේ ඔයාලට පේනවා ඇති මම pitch කියලා search කරාම pitch shifter කියන effect එක තියෙනවා. ඒ කියන්නේ ඒකෙන් තේරුම් ගන්නේ හැම version එකේම වගේ මේ pitch shifter කියන effect එක තියෙනවා. හරි. ඊට පස්සේ ඔයාලා මේ විදිහට pitch කියලා search කරාට පස්සේ මේ pitch shifter කියන effect එක grab කරගෙන ගිහිල්ලා ඔයාලගේ video clip එකට හරි audio clip එකට හරි උඩින් මේ විදිහට අතාරින්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් effect controls කියන panel එකට යන්න. ඔයාලට මේ විදිහට ඒක පෙන්වුවේ නැත්නම් ඒකේ effects ටික ඔයාලට තියෙන්නේ ඒ video clip එකේ හරි audio clip එකේ හරි උඩ press කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට පෙන්නයි ඒකේ effects ටික. ඊට පස්සේ ඔයාලට මේ විදිහට effect controls panel එකක් නැත්නම් මෙතනින් window ගිහිල්ලා ඒකේ effect control කියන එක උඩ press කරන්න. එතකොට හරි යාළුවනේ ඔයාලට පේනවා ඇති මෙතනින් මගේ මේ වීඩියෝ ක්ලිප් එකට ඇඩ් කරගත්තු pitch shifter කියන effect එක ඒක effect controls වල පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතනින් custom setup කියන එකට යන්න. ඊට කලින් ඔයාලට මම මේක play කරලා පෙන්නනවා මගේ normal voice එක. හායි යාළුවනේ ඒ විදිහට තමයි මගේ normal voice එක තියෙන්නේ. ඊට පස්සේ මම මේකේ pitch shifter කියන effect එකේ custom setup කියන එකට ගිහිල්ලා ඒකේ මම pitch කියන එක වැඩි කරගෙන යනවා. හරි මම මේ විදිහට මගේ pitch එක මේ ගානට විතර වැඩි කරගන්නවා. ඊට පස්සේ මම මේක play කරලා පෙන්නන්න. හායි යාළුවනේ ඒක පොඩි cute ගතියක් වලට පේනවා ඇති. ඊට පස්සේ මම දැන් කියලා දෙන්නම් කොහොමද අපේ normal voice එක deep voice එකකට හරවගන්නේ කියලා. ඔයාලා තියෙන මෙතනින් pitch කියන එක මේ විදිහට පිටිපස්සට අඩු කරගෙන යන්න. මම මේ ගානට විතර අරන් එනවා. ඊට පස්සේ මම මේක play කරලා පෙන්නනවා. හායි යාළුවනේ ඒ විදිහට තමයි මගේ normal voice එක වෙනස් වෙලා තියෙන්නේ. හරි යාළුවනේ ඔයාලට මෙහෙම තමයි මේකේ අපේ voice එක වෙනස් කරගන්නේ. තවත් වීඩියෝ එකකින් හැම එකම මම නාදිනවා. ඔයාලට සුබ දවසක්.